ඔබට කලාතුරකින් දකින්නට ලැබෙන ගෙදරකට අවශ්‍යම ගැජට් තුනක්. මෙම වීඩියෝව නැරඹීම කලින් ඔබ ඔබේ අම්මාට ආදරෙයි නම් මේ වීඩියෝවට ලයික් කරන්න. ඔබ ඔබේ තාත්තාට ආදරෙයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. අංක 1. ජංගම සෙවුම් උපකරණය කුඩා උපකරණයක්, නමුත් පුදුම සහගත ලෙස ක්‍රියා කරයි. ඔබ ඔබේ ජංගම දුරකථනය කොහේ හරි දැමුවහොත් එහි බොත්තම ඔබන්න. එය ශබ්ද නංගා ඔබට අනතුරු ඇඟවීමක් නිකුත් කරයි. එය සොරකම් කළත් ඔබට එය වහාම සොයාගත හැකිය. ඇත්තටම සුපිරි සහ අතිශයින්ම ප්‍රයෝජනවත් උපකරණයක්. අංක 2. මැජික් වීදුරු උපකරණය. මෙය කුඩා සිගරට් එකක ප්‍රමාණයක් තරම් එහි පියන විවෘත කිරීමෙන් ජලය හෝ යුෂ පානය කිරීම සඳහා කුඩා වීදුරුවක් බවට පත්වේ. එය රැගෙන යාමට පහසුය. නමුත් පළමු වරට එය දකින කෙනෙකුට එය වීදුරුවක් බව තේරුම් ගැනීමටවත් නොහැකිය. අංක 3. Magic Packet Sealer. ඔබ වෙළඳ පොළෙන් යමක් මිලදී ගත් පසු පැකේජයක් ඉරී ගියහොත් මෙම උපකරණය අතිශය ප්‍රයෝජනවත් වේ. එය භාවිතා කර පැකේජය නැවත මුද්‍රා තැබිය හැකිය. ඒ නිසා නිෂ්පාදනය නැවුම්ව පවතිනු ඇත. කුහුඹුවන්ට ඇතුළට යාමටත් නොහැකිය. ඇත්තටම විස්මිත ගෙදර වැඩකට සුදුසු උපකරණයක්..